ஐபோவன் தெருவன் சரணாய் பிரிவேண தகம் பாசல பாசல யூடியூப் நாளிக்காவ துளின் அபி மே சாக்கச்சா கரமின் சிரின்னே புத்த தர்மேஹா பாலிபாசா பரிச்சே துங்கினி பாடமே தேவனி கொடச சாகச்சா கரண்ணி அனித்தியதாவே பிலிபந்தவ அனித்திய லக்ஷணே பிலிபந்தவ மீட்டு கலிம்பாடமேதி அப்படி சாகச்சா கலாமே திரிலக்ஷணே பிலிபந்தவ புஞ்சி ஹெந்தின்வீமக் பௌத்த பரமாதர்சி மார்கே அவசான பிரதிபலே பவட்ட பார்த்தின் மே திரிலக்ஷணே அவபோத கரகணீம விதர்சனாவ பகல கரகணீம கியல ஏக தமாய் நிர்வாணே கியான்னே கியலத் அப்படி கதா கல்ல தீனவா இதின் பிரிவின தகம் பாசல பாசல அப்பே யூடியூப் நாளிக்காவதாம சப்ஸ்கிரைப் கல்ல நெத்னம் தகம் பாசல் அவசான விபாகில் ஏன ஒபட் தகம் பாசல் குருவர் விதியட் கட்டியுத்து கண்ண ஒபட் அத்புலுவன் மே பாடாங்க அத்தியனை கரான் இவகேம தருவன்ட்ட மே பிலிபந்தவ தென்வாச் கிரிமாதிய கரான்ட அத்புலுவங்கம் தீனவா தருவன்ட ருகுலக் வேவி தருவன்ட பாசுவாக் வேவி இதின் பாதின் லிங்க் எக தாழ தீனவா சாகச்சாவின சியலு பாடம் தனகானட புலுவங்கம் தீனவா ஏமனங்க அப்பி வெடிவேலாவாக நினைத்திவ பாடமட்ட அனுவ தொடுத்துரு சாகச்சா கரண்ட சூதானம் வேமு இட்டு காலிங்க அப்பி பலமு முகத்த மே த்ரிலக்ஷணே பிலிபந்தவ பிரஸ்ன ஜொம்பு என்ன கோமது கீழ த்ரிலக்ஷணைய நித்திய ஸ்திர சதாகாலிகையா மக்களவ நெத்திபவ பெண்ணுவாதேன் லக்ஷணே நம் கரான் எம லக்ஷணையான்கேன் தேக்க கந்துன்னுவாதேன் சங்கத தர்மயான் பெதன ஸ்கந்த பஞ்சகே தக்வா ஏவாயே அதி எக்கம லக்ஷணைய கவரேதை பெண்ணுவாதேன் த்ரிலக்ஷணே பிலிபந்தவ அவபோதையாக கதிக்கரகணியம துக்கின் மிதியமட்ட பமனக்னவ எதினதா ஜீவிதே மனாவ பவத்வாக நியாமட்டத்து அனுபலையாக்தே பெயதிலிக்கரான் எவிதிட்டாய் தேதாஸ் தாத்துன தேதாஸ் தாத்தர வரசே பிரஸ்ன பத்திரேதி த்ரிலக்ஷணே பிலிபந்தவ பிரஸ்ன யொமுவிலா தேன்னு அப்ப இல்லங்கட்ட பலமு தேதாஸ் தாத்தர தேதாஸ் பஹலவ வரசே கோஹமத த்ரிலக்ஷணே பிலிபந்தவ பிரஸ்ன யொமுவிலா தேன்னு கேல அனித்திய துக்க அநாத்மையான மே தர்ம பதையான்கே விருத்தார்த்த பத தக்வான்னு கேல மீட்டு கலிம்பாடமேதி பிரஸ்னேட்ட பிலித்துரு முனகேஹுனா பிலித்துரு ஹம்பவுனா த்ரிலக்ஷணே மகின் விசேஷேன் அவபோத கரகதியுது மார்கே கவரேதை பெண்வாதேன் லக்குனு ஹத்தரக பிரஸ்னியாக த்ரிலக்ஷணே மகின் விசேஷேன் அவபோத கரகதியுது மார்கே முகாக்து கீழக்கேனோ விதர்சனா மார்கே நிர்வாண மார்கே எகி மார்கேட்ட பாதகவன பௌத்த பாவனாவே நம தக்வா த்ரிலக்ஷணாவபோதே லபாகத் புத்கலையா லபாகனியமட் உத்சாக கரண ஞானத்துன நம் கரான் த்ரிலக்ஷணே அவபோத கரகன்ன புத்கலையா அதிக்கரகனியமட் உத்சாக வின ஞானத்துன முனுவது கேலா தான் புத்கலஹா சமாஜ கெட்டும்காரியே ஸ்வபாவயம் அவம கரகனியமட்டாத் த்ரிலக்ஷணே உபயோகீ கரகத ஹக்கி ஆகாரே பஹதா தென் புத்கல ஹா சமாஜ கெட்டலு நிராகரணேட கொஹமத த்ரிலக்ஷணே உபயோகீ கரகத ஹக்கே கேல கதா கரன்ட புலுவங்கம தீனோ தீன் த்ரிலக்ஷணே பிலிபந்த அவபோத அவபோதே தைனிக ஜீவிதே சகனேன் சத்துடன் கத கிரீமட்டாத் அவசான் வசேன் நிவன் அவபோதேட்டாத் மக பாதாதே விஸ்தரக்கரன்கிற லக்குனு அட்டக பிரஸ்னியாக் தேதாஸ் பஹலவ தேதாஸ் தாசே வரசேதி அப்பெங்க அஹல தியனுவா இட பாசே தேதாஸ் தாசே தேதாஸ் தாஹத்த வரசே பிரஸ்ன பத்திரமேக த்ரிலக்ஷணே நம்கரன் ஏவாயின் திகக் ஹந்துன்வன் சங்கத தர்மியங்கே சுபாவிய ஹந்துன்வா ஏவாயே அதி எக்கம லக்ஷணிய கவரேதை பெண்வாதென்னு தமா அயத் நொவன்னக் தமா அயத்ய தமான்ட ஆயித்தி நெதிதையாக் அத்த அத்தனிய கிழக்கியுவா தமாட்ட ஐ தமா தமான்கே கீழ கல்பனா கரணிக்கு இதன் ஐதி நொவனதையாக் புட்கிலையா தமங்கே கீழ அரகத்தர் பாசே மம்முலாவட்ட பத்திலா லோகே அசரணவின் ஆக்காரே பிலிபந்தவ சாகச்சா கரானிட்டு கீழ பிரஸ்னியாக் யுமுவினோ திதாஸ் தா அட்ட தா நமே வரசே பிரஸ்ன பத்தரே மே பிரஸ்ன பத்தரே த்ரிலக்ஷணே பிலிபந்தவ ஆலத்தியன்னே த்ரிலக்ஷணே கீன வச்சினே பாவிச்சி கனான்னே நெதிவ நிர்வாண மார்கேதி விசேஷே நவபோத கரகதியுது லக்ஷண த்ரய நாம் கரான்னு கீழ ஹனும் ஏவாயின் தேக்கக்க சுபாவே ஹந்துன்னு கீழ கீனும்
මෙම ලක්ෂණත්‍රයට අයත් භාවනා මාර්ගය හඳුන්වන නමලියා එය බෞද්ධ භාවනාවක් ලෙසින් දක්වා ඇත්තේ කවර හේතු නිසාදැයි පැහැදිලි කරන්න කියලා ප්‍රශ්නය අහන සත්‍ය හා ලෝකයේ පිළිබඳ යථා ස්වභාවය අවබෝධ කර ගැනීමට මේ ලක්ෂණ හේතු වන අයුරු දක්වන්න කියලා ලකුණු අටක ප්‍රශ්නයක් ඉදිරිපත් වෙනවා. තුන්වෙනි ප්‍රශ්නේ පුරාවටම සාකච්ඡා කරලා තියෙන්නේ ත්‍රිලක්ෂණය පිළිබඳව. එහෙනම් අපි බලමු මොනවද මේ ප්‍රශ්නවලට තොරතුරු හම්බ වෙන්නේ කොහොමද, මේ පාඩමට අදාළව කොහොමද අනිත්‍යතාවය පිළිබඳව බුදුරජාණන් වහන්සේගේ දේශනාව කියලා. බුදුදහම අනුව විශ්වය හා විශ්වය තුළ ඇති සියල්ල දේව නිර්මාණයන් හෝ එසේ නැත හොත් අහම්බෙන් හටගත්තේ හෝ නොවේ. ඉස්සර නිර්මාණ හේතු අහේතු අපච්ච වාදය, අදිච්ච සමුප්පන්න වාදය, මේ වගේ වාදවලින් කියනවා දේවනාවරණයක්, දෙවියන්ගේ කැමැත්ත අනුව දෙවියන් විසින් මේ ලෝකේ නිර්මාණය කළා, මහා බ්‍රහ්මයා විසින් නිර්මාණය කළා, එහෙම නැත්නම් ඉමේ ආකස්මිකව ඇති වුණා, ඔය වගේ ඉගැන්වීම් තියෙනවා. හැබැයි මේ ඉගැන්වීම් හැම එකක්ම බුදුරජාණන් වහන්සේ විසින් ප්‍රතික්ෂේප කරලා තියෙනවා. හේතු සම්භාරයක ප්‍රතිඵලයෝය. හේතු සම්භාරයක ප්‍රතිඵල තමයි ලෝකය සහ සත්වය කියලා කියන්නේ. හේතු සම්භාරයක ප්‍රතිඵලයක් තමයි ලෝකය සහ සත්වය කියන්නේ. දේවවාදී ඉගැන්වීමකට අනුව හෝ අහම්බෙන් සිද්ධ වෙච්ච දෙයක් නෙමෙයි, හේතු රාශියක ප්‍රතිඵලයක් තමයි ලෝකයත් සත්වයත් නිර්මාණය වෙන්නේ. හේතුව ස්ථිර නම් නියත නම් එහි මුහුකුරා යාමක් හෝ විපරිණාමයක් සිදුවිය නොහැකිය. අපි බුදුදහම තුළ උගන්වන හේතුවත් ස්ථිර නැහැ, නියත නැහැ, හේතුන් පවා වෙනස් වෙන්න පුළුවන්. හේතු ප්‍රත්‍යවල සමவாயෙන් තමයි ලෝකයේ සහ පුද්ගලයා නිර්මාණය වෙන්නේ. ඒ හේතු සහ ප්‍රත්‍යත් මේ කියන අනිත්‍ය දුක්ඛ අනාත්ම කියන ලක්ෂණත්‍රයට ගොදුරු වෙනවා. එහෙම නැත්නම් හේතු මුහුකුරා යාමත් හෝ විපරිණාමයක් සිදු වෙන්නේ නැහැ. හේතු හැම එකක්ම වෙනස් වෙන නිසා, දුකටපත් වෙන නිසා, ආත්ම වශයෙන් ගත නොහැකි නිසා තමයි මේවා විපරිණාමයටපත් වෙන්නේ, මුහුකුරා යන්නේ. පුංචි කාලේ ඉපදෙන දරුවා කාලයක් යනකොට මුහුකුරා යනවා. තව ටික කාලයක් යනකොට මැරෙනවා. ඒකට හේතුව තමයි හේතු ප්‍රත්‍යවල වෙනස වෙනස් වීමට භාජනය වීම. එසේම අස්ථිර නම් තාවකාලික වූවක් නම් එහි ප්‍රතිඵලය ස්ථිර හෝ සදාකාලික විය නොහැකිය. අස්ථිරයි නම් මේ කියන දේවල් ඔක්කොම අස්ථිරයි නම් හේතුන් පවා අස්ථිරයි නම් තාවකාලිකයි නම් ප්‍රතිඵලයත් ස්ථිර හෝ සදාකාලික වෙන්න බෑ. හේතුව සහ ප්‍රත්‍ය වශයෙන් එකතු වෙලා පුද්ගලයෙක් නම් නිර්මාණය වුණේ මේ පුද්ගලයා අස්ථිරයි, තාවකාලිකයි. එහෙමනම් සදාකාලික ප්‍රතිඵලයක් තියෙන්නටත් පුළුවන්කමක් නැහැ, හැකියාවක් නැහැ. මේ මූල ධර්මයන් ධර්මානුකූලව වටහා ගැනීම ත්‍රිලක්ෂණ අවබෝධයේ මුල් පියවර වශයෙන් ගැනේ. මේ මූල ධර්මයන් ධර්මානුකූලව වටහා ගැනීම තමයි ත්‍රිලක්ෂණ අවබෝධයේ මුල්ම පියවර වෙන්නේ. සියලු ධර්මයන් සංකත අසංකත යනුවෙන් කොටස් දෙකකට බෙදේ. සියලුම ධර්මයන් සත්වයන් පුද්ගලයා බෙදෙනවා කොටස් දෙකකට. අපෙන් ප්‍රශ්න අහන්න පුළුවන් මේ කොටස් දෙකින්. සියලුම සංස්කාර ධර්මයන් සහ අසංස්කාර ධර්මයන් නම් කරන්න කියලා බෙදෙන කොටස් දෙක මොනවද කියලා. එක කොටසක් සංකත, ඊළඟ කොටස අසංකත. ලෝකයේ තියෙන සියල්ලක්ම බෙදෙන කොටස් දෙක තමයි මේ සංකත සහ අසංකත යනුවෙන් බෙදෙන කොටස් දෙක. යනුවෙන් කොටස් දෙකකට බෙදේ. නිවන අසංකතය, නිවන අසංකතයි. හොඳින් මතක තියාගන්න. ලොව ඇති එකම අසංකත ධර්මය කුමක්ද කියලා ප්‍රශ්නයක් ඇහුවොත් අපිට පිළිතුරු දෙන්න පුළුවන් වෙන්න ඕන. හොඳ මතකයක් තියෙන්න ඕන. නිවන තමයි එකම අසංකත ධර්මය. අභිධර්මයේ කොටසේදීත් මේ පිළිබඳව සාකච්ඡා වෙනවා. ඉතින් සියලුම ධර්මයන් සංකත සහ අසංකත කියලා වර්ගීකරණයකට බුදුදහම තුළ යොමු වෙලා තියෙනවා, ලක් කරලා තියෙනවා. හේතු ප්‍රත්‍ය සමත සමவாயයි. හේතු ප්‍රත්‍ය සමவாயෙන් නිපන් ධර්මයක් නොවන හේයි.
අසංකත විදිහට. නිවන අසංකත විදිහට හඳුන්වන්නේ හේතු ප්‍රත්‍ය සමවායකින් හේතු ප්‍රත්‍යවල ප්‍රතිඵලයක් විදිහට ඇතිවෙච්ච දෙයක් නොවන නිසායි අසංකත කියලා කියන්නේ. අපි අහන්න පුළුවන් නිවන එකම අසංකත ධර්මයයි. එය අසංකත වන්නේ කුමක් නිසාද? නිවන අසංකත වීමට හේතු මොනවාද කියලා ප්‍රශ්නයක් ඇහුවොත් හේතු ප්‍රත්‍ය සමවායෙන් ඇතිවෙච්ච දෙයක් නොවන නිසා කියලා පිළිතුරු දෙන්න සිදු වෙනවා. සෙසු සවිඥානික අවිඥානික සියල්ල සංකතයේ හේතු ප්‍රත්‍ය ධර්මයන්ගේ එක්වීම නිසා හටගෙන ඇති හේන්. අනිත් සියලුම දේවල් සංකතයි. ඇයි සංකත ධර්ම සංකත යනුවෙන් හඳුන්වන්නේ කියලා තවත් ප්‍රශ්නයක් අහන්න පුළුවන්. සෙසු සවිඥානික අවිඥානික සියල්ල සංකතයේ සියලුම සවිඥානික සහ අවිඥානික සිත් ඇති සිත් නැති සත්ව පුද්ගල සත්ව පුද්ගල එහෙම නැත්නම් සත්‍යය සහ ලෝකයේ තියෙන සියල්ලක්ම සවිඥානිකයි අවිඥානිකයි එහෙම වෙන්න පුළුවන්. මේ හැම එකක්ම හේතු ප්‍රත්‍ය ධර්මයන්ගේ එක්වීමකින් හටගෙන තියෙන නිසා මේවට කියනවා සංකත කියලා, සංකත ධර්ම කියලා. යම් හේතුවක් නිසා හටගත් යම් ධර්මයක් වේ නම් හේතුව නැති වී ගිය කෙනෙහි එහි ඵලයද නැති වී යයි. යම් හේතුවක් නිසා නම් යමක් හටගෙන තියෙන්නේ, ඇති වෙලා තියෙන්නේ, නිර්මාණය වෙලා තියෙන්නේ, ඒ හේතුව නැති වෙච්ච ගමන් මොකද වෙන්නේ? ඒ ධර්මය, ඒ ඇති වෙච්ච දේ නැති වෙලා යනවා. එකී අනිත්‍යතාවයෙන් යුක්ත වූ සියලු සංකත ධර්මයෝ, මේ කියන සංකත ධර්මයන්ගේ ස්වභාවය තමයි එක නැතිවීම, වෙනස් වීම, වෙනසකට භාජනය වීම. මේ කියපු සංකත ධර්මයන්ගේ ලක්ෂණය අනිත්‍යතාවය. අනිත්‍යතාවයෙන් යුක්ත සියලුම සංකත සංස්කාර කියලත් කියනවා. සංස්කාර කියන්නේ හේතු ප්‍රත්‍ය සමවායක් නිසා, හේතු ප්‍රත්‍ය වලින් එකතු වෙලා සකස් වෙලා තියෙන නිසා, සංස්කරණය වෙලා තියෙන නිසා. ඉතින් මේ වගේ සියල්ලක්ම බෙදෙනවා කොටස් පහකට. අපිට ප්‍රශ්නයක් යොමු වෙලා තිබුණා අනිත්‍යතාවයෙන් යුක්ත සියලුම සංස්කාර ධර්මයන් බෙදෙන කොටස් පහ, ස්කන්ධ පහ මොනවද කියලා. පංචස්කන්ධේ ඉතින් අපි බලමු. රූප, වේදනා, සංඥා, සංඛාර, විඥාන පංචස්කන්ධේ යනුවෙන් කොටස් කන්ද පසකට අයත්ය. මේ කියපු අනිත්‍යතාවයට යුක්ත සියලුම සංස්කාර ධර්මයන් බෙදෙන ස්කන්ධ පහ තමයි රූප, වේදනා, සංඥා, සංඛාර, විඥාන. රූප, වේදනා, සංඥා, සංඛාර, විඥාන කියන ස්කන්ධ පහ නුවණින් සලකා බැලීමේදී මේ පසට අයත් නොවන කිසිවක් මේ විශ්වය තුළ නොමැති බවත්, නුවණින් සලකලා බලනකොට මේ පහට අයත් නොවන කිසිම දෙයක් ලෝකේ නැහැ. රූප, වේදනා, සංඥා, සංකාර, විඥාන කියන පහ ඇතුලේ ලෝකේ තියෙන සියල්ලක්ම අන්තර්ගතයි. ඒවායේ එකම ලක්ෂණේ ඇති වී නැතිව යාම. මේ හැම ස්කන්ධ ධර්මයකම ස්වභාවය තමයි ස්වභාවයන් දෙක ඇතිවීම නැතිවීම, ඇතිවීම නැතිවීම. උප්පාද වය ධම්මිනෝ, ඇතිවීම උප්පාද, නැතිව යාම වය ධම්ම. වය උප්පාද වය, ඉපදීම උප්පාද, ඇතිවීම වය, වැයවීම නැත්නම් නැතිවීම. සියලුම සංස්කාර ධර්මයන්ගේ ස්වභාවය තමයි ඇතිවීම නැතිවීම. සියලුම ස්කන්ධ ධර්මයන්ගේ, පංචස්කන්ධයන්ගේ ලක්ෂණය තමයි ඇතිවීම නැතිවීම කියලා කියන්නේ. ඇස අනිත්‍යය, මොහොතින් මොහොත වෙනස් වන සුළුයි. රූපය අනිත්‍යය, ඒද මොහොතක් පාසා වෙනස් වෙයි. මේ දෙකෙහි එකතුව නිසා පහළ වන චක්කු විඥානයද අනිත්‍යය. ඇස අනිත්‍යයි, ඇහැට ගොදුරු වෙන රූප අනිත්‍යයි. ඒ විතරක් නෙවෙයි, ඇස රූපය කියන දෙක ගැටීමත් එක්ක හමුවීමත් එක්ක ඇතිවෙනවා චක්කු විඥානය කියලා එකක්. රූපය පිළිබඳව, රූප පිළිබඳව අදහසක්, සිතක් හිත තුළ ඇතිවෙනවා. දැනීමක්, ඥානයක්, වැටහීමක් ඇතිවෙනවා. මේක තමයි චක්කු විඥානය කියලා කියන්නේ.
එවිදිහට අපි අරගත්ත රූප පිළිබඳ සිතිවිලි මොහොතක් පාසා වෙනස් වෙනවා. අපි එක රූපයක් පිළිබඳව අදහසක් අරගෙන ටික වෙලාවක් යනකොට වෙනත් රූපයක් පිළිබඳව අදහසක් ඇති වෙනවා. ඒ අලුතින් රූපයක් පිළිබඳව අදහසක් ඇති වුණේ පරණ රූපය පිළිබඳව තිබුණු අදහස නැති වෙලා. එහෙනම් අනිත්‍යතාවයටපත් වෙලා. නিত্য අපිට ඒ මුලින් තිබුණු රූපේම හිත පැවතුනේ නැහැ. එහෙනම් ඇසත් අනිත්‍යයි. අපි බලන රූපත් අනිත්‍යයි. රූප බලලා අපි ඇති කරගන්න මානසික තත්වයත් අනිත්‍යයි. නিত্য වූ විපරණාම ස්වභාවයෙන් යුත් දෙයකින් හටගන්නා දෙයක් කෙසේනම් නিত্য සනාතනික වූවක් විය හැකිද? අනිත්‍ය වූ විපරණාම ස්වභාවයෙන් යුක්ත දෙයකින් හටගන්නා දෙයක් එහෙනම් කොහොමද නিত্য සදාතනික දෙයක් කියලා කියන්නේ? ඇහත් විපරණාමයට පත් වෙනවා, වෙනසට පත් වෙනවා, නিত্য නැහැ. ඇහැට පේන රූපත් එහෙමයි. ඇහත් රූපයත් බල්ලා ඉති කරගන්න විඥානයත් චක්කු විඥානයත් එහෙමයි. අනිත් සියල්ලත් එහෙමයි. සෝත, කන, නාසය, ගඳ සුවඳ, චක්කු විඥානය, සෝත විඥාන, ඝාන විඥානය, ජීවහා විඥාන, මේ විදිහට ගන්න සියලුම අරමුණු රූප, ශබ්ද, රූප පිළිබඳව මානසික ස්වභාවයන්, ශබ්ද පිළිබඳව මානසික ස්වභාවයන්, ගඳ සුවඳ පිළිබඳව මානසික ස්වභාවයන්, ඒ වගේම ගඳ සුවඳ ඇති කරගත් බලපු අපේ නාසය, මේ හැම එකක්ම අනිත්‍ය කියන ස්වභාවයෙන් යුක්තයි. යන්න සාස්වතවාදයේ හිස් බව දක්වමින් අනිත්‍යතාවය ස්ඵුට කිරීම සඳහා බුදුදහම ඉදිරිපත් කරන තර්කයයි. බුදුරජාණන් වහන්සේ සාස්වතවාදයේ ප්‍රතික්ෂේප කරන සදාතනිකයි කියන ගැන්වීම, ලෝකේ සාස්වතවාද සහ උච්ඡේදවාද කියලා දෙකක් තමයි බුදුරජාණන් වහන්සේ පහළ වෙන කාලේ වෙනකොට තිබුණේ. මේ දෙක තමයි කොටස් 62කට බෙදලා තිබුණේ. ඉතින් සාස්වතවාදී අනිත්‍ය වූ විපරණාම ස්වභාවයෙන් යුතු දෙයකින් හටගන්නා දෙයක් කෙසේනම් නিত্য සදාතනික වූවක් විය හැකිද? අනිත්‍යතාවයෙන් යුක්ත විපරණාමයෙන් යුක්ත දෙයක් ඒ දේවල් වලින්ම වෙනස් වෙන නැති වෙන ස්වභාවයෙන් යුක්ත දේවල් වලින්ම හටගන්න දෙයක් කොහොමද නিত্যව පවතින්නේ කියලා තර්කයක් ඉදිරිපත් කරනවා. ඒ තර්කය තුලින් තමයි බුදුරජාණන් වහන්සේ සාස්වතවාදය ප්‍රතික්ෂේප කළේ. සමකාලීන ආගමික මතාන්තර ඇසුරෙන් විඥානයේ අවිනස්වර බව පිළිබඳ මිසදිටු අදහසක් ඇති කරගත් සාතිනම් භික්ෂුවකට බුදුරජාණන් වහන්සේ තදින් දෝෂාරෝපණය කළහ. විඥානය සදාතනිකව ලෝකයේ පවතින දෙයක්, සදාතනිකව ආත්මයෙන් ආත්මයට භවයෙන් භවයට ගමන් කරන විඥානයක් පිළිබඳව බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා කියලා වැරදි අදහසක් ඇති කරගත්තා සාති කියන භික්ෂුව. එහෙම වෙන්න බෑ. දැන් මේ වෙලාවේ ඇතිවෙනවා මට රූපයක් පිළිබඳව විඥානයක්, චක්කු විඥානයක්. ඒක තව සුළු මොහොතකින් වෙනස් වෙනවා. මම ශබ්දයක් අහනවා. ඒ ශබ්දය පිළිබඳව මට සෝත විඥානයක් ඇති වෙනවා. ගඳක් සුවඳක් දැනෙනවා. ඒ සුවඳ ගඳ පිළිබඳව මම ගාහන විඥානයක් ඇති කරගන්නවා. ඒක තව සුළු මොහොතකින් ඇති වෙනවා. එහෙනම් කොහොමද සදාතනිකව ගමන් කරන විඥානයක් කාට හෝ කාට හරි පවතින්නේ? එහෙම පවතින්න බෑ. ඉතින් ඒ වගේ අදහසක්, වැරදි අදහසක් ඉදිරිපත් කරපු භික්ෂුවක් තමයි සාති කියලා කියන්නේ. බුදුරජාණන් වහන්සේ මේ භික්ෂුන් වහන්සේට ගොඩක් දෝෂාරෝපණය කළා. අපෙන් ප්‍රශ්නයක් අහන්න පුළුවන්, බුද්ධ කාලීන භික්ෂුන් වහන්සේ නමක් විඥානය පිළිබඳව වැරදි අදහසකින් සිටි අතර බුදුරජාණන් වහන්සේ එයට දෝෂාරෝපණය කළ බව සඳහන් වේ. එම වැරදි සහගත ලෙස විඥානය පිළිබඳව සදාතනික විඥානයක් පිළිබඳව බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා කියලා උගන්වපු, ප්‍රකාශ කරපු භික්ෂුවගේ නම කියන්න කියලා අපින් අහන්න පුළුවන් ප්‍රශ්නයක්. ඉතින් ඒ වගේම තමයි මේ පාඩම් වලට අදාළව සාස්වතවාදී ප්‍රතික්ෂේප කිරීම සඳහා බුදුරජාණන් වහන්සේ විසින් ඉදිරිපත් කරන ලද තර්කය කුමක්ද? ඉගැන්වීම කුමක්ද? ත්‍රිලක්ෂණයට අයත් ඉගැන්වීම කුමක්ද? ඒ ඉගැන්වීම කුමක්ද කියලා ඒ විදිහට විවිධ ප්‍රශ්න අහන්න පුළුවන්කම තියෙනවා. දැන උගත්කම් නැති පුහුදුන් මිනිසෙකුට නම් සතර මහා භූතයන්ගෙන් සෑදී ඇති කය දෙස බලා සුළු කලකට හෝ ඒ ස්ථීරව පවත්නේ යයි සිතී කීමට ඉඩ ඇත. දැනුගත්කම් නැති පෘථජ්ජන ස්වභාවයෙන් යුක්ත සතර මහා භූතයන්ගෙන් සෑදී ඇති මේ කය පඨවි ආපෝ තේජෝ වායෝ කියන සතර මහා භූතයන්ගෙන් සකස් වෙච්ච මේ කය
දිහා බලල සුළු කාලයකට හෝ ස්ථීරව පවතිනවා කියලා කියන්න පුළුවන්. ඇතටම අවුරුදු පුංචි කාලේ ඉපදිලා අවුරුදු 50ක් 60ක් 70ක් 80ක් යනකම් අපි එක එක පුද්ගලයන්ට නම් කියලා ඥාතිත්වයන් දක්වලා එහෙම කියනවා. එතකොට අපිට පියවිය හැට පෘථජන හිතට තේරෙන්න පුළුවන් මේ අහවල් නම තියෙන පුද්ගලයා පුංචි දවසේ ඉඳලා ටික ටික ලොකු වෙලා ඇවිල්ලා ඉන්නවා. ඒ පුද්ගලයාම තමයි ඉන්නේ කියලා හිතන්න පුළුවන්. හැබැයි එහෙම හිතන්න පුළුවන් එය රැයක් දවාලක් දිනක් දෙකක් හෝ ජීවිත කාලයක් පවත්නා බව දක්නට ඇති හේයි. ඔව්. රැය එළි වෙනකන් හෝ දවාල ගත වෙනකන් හෝ එහෙම නැත්නම් දිනක් දෙකක් එහෙම නැත්නම් ජීවිත කාලයක් අවුරුදු 50ක් 60ක් කවුරු හරි පුද්ගලයෙක් ඉන්නකොට මොකක් හරි වස්තුවක් බාණ්ඩයක් තියෙනකොට අපිට පේනවා ඒක ස්ථිරව තියෙනවා කියලා. ඒක වෙනස් වෙන්නේ නැහැ කියලා. ඒක විනාස වෙන්නේ නැහැ වගේ අපිට පේන්න පුළුවන්. පෘථජන පුද්ගලයාට පේන්න පුළුවන්. එහෙත් විඥානයේ අසුරු සනක් ගසන කාලයකටත් අඩු මොහොතකදී ඇතිව නැති වී යයි. විඥානයේ චක්කු විඥානයේ අපි කිව්වා චක්කු විඥානය කියන්නේ මොකද්ද කියලා. සෝති විඥානය කියන්නේ ගහන විඥානය, ජීව විඥානය, කාය විඥානය. ඔය විදිහට ඉන්ද්‍රියන් සහ බාහිර අරමුණුත් එක ගන්න සියලුම විඥාන එකම මොහොතක්වත් හිත තුල පවතින්නේ නැහැ, වෙනස් වෙලා යනවා. එහෙනම් භෞතිකව ගන්න රූප ආදී සමහර පුද්ගලයෝ ස්ථිරව සිටිනවා කියලා අපිට පේන්න පුළුවන්. හැබැයි ඒකත් ක්ෂණයක් පාසා මොහොතක් පාසා වෙනස් වෙනවා. හැබැයි අපිට ඒක පේවිය හැට සාමාන්‍ය පුදුන් මනසට පේන්නේ නැහැ, දකින්නේ නැහැ. හැබැයි අපිටම පුළුවන් බලන්න අපේ විඥානේ චක්වාදී විඥානයන් ඇති වෙලා නැති වෙලා යන වේගෙ කොයිතරම් ඉක්මනින් සිද්ධ වෙනවද කියලා බලාගන්න දැකගන්න පුළුවන්. එහෙන් සාතිකයේ දෘෂ්ටිය හිස් ප්‍රලාපයක්ය යනුවෙන් බුදුන් වහන්සේ භික්ෂූන්ට පැහැදිලි කර දුන් සේක. මේ චක්කු විඥානය ආදී විඥානයන් වෙනස් වෙන වේගය නැති වෙලා යන වේගෙ කොයිතරම්ද කියලා දේශනා කරලා පැහැදිලි කරලා දීලා ඒ නිසා සාතිකයන භික්ෂුවගේ දෘෂ්ටිය වැරදි දෘෂ්ටියක් වැරදි අදහසක් කියලා බුදුරජාණන් වහන්සේ භික්ෂුන් වහන්සේලාට අනුශාසනා කළා. මේ ආකාරයෙන් අනිත්‍යතා සිද්ධාන්තයේ විවිධ උපමා රූපක ප්‍රයෝගී කොටගෙන විග්‍රහ කර දැක්වීමට උත්සාහ දරා ඇත්තේ ඒ ශාසන බ්‍රහ්මචර්යාව පිළිබඳ අදහස් ගොඩනැගීමෙහිලා ප්‍රධාන ස්ථානයක් ගන්නා හේයිනි. මේ අනිත්‍යතාවය පිළිබඳව බුදුරජාණන් වහන්සේ විවිධ රූපක විවිධ උපමා අරගනිමින් පැහැදිලි කරලා දීලා තියෙනවා. වැඩිදුරටත් බුදුරජාණන් වහන්සේ මේ අනිත්‍යතාවය පිළිබඳව පැහැදිලි කරලා තියෙනවා. සාසන බ්‍රහ්මචර්යාව පිළිබඳව අදහස් ගොඩනැගීමෙහිලා ප්‍රධාන ස්ථානයක් අනිත්‍යතාවයට ලැබෙනවා. අනිත්‍යතාවය තුළින් සාසන බ්‍රහ්මචර්යාව සම්පූර්ණ ගොඩනගන්න පුළුවන්කම තියෙනවා. අකුසල ධර්මයන්ගෙන් දුරු කරලා කුසල ධර්මයන්ට යොමු කරලා අකුසල චේතනාවන් එක්ක ඝනදෙනු කරලා ලෝකේ පාපකාරී වෙන තත්වෙන් මුදවා ගැනීමට මේ අනිත්‍යතාවය කියන එක බුදුරජාණන් වහන්සේ තාමත් හොඳින් පාවිච්චි කරලා තියෙනවා. එතකොට පුද්ගලයා වැරදි වලින් වෙන් වෙලා අකුසල් වලින් වෙන් වෙලා කටයුතු කරන්නටත් යොමු වෙනවා. ඉතින් අනිත්‍යතාවය පිළිබඳව නිවැරදි විදිහට වටහාගෙන අකුසලයන්ගෙන් දුරු වෙලා සත්පුරුෂකම් වලින් යුක්තව කටයුතු කිරීමට යොමු වීමත් එක්ක ලෝකයේ ගැටුම්කාරී තත්ත්වයන් निराකරණය කරගන්න පුළුවන් වෙන ආකාරයත් අපිට සාකච්ඡා කරන්න වෙනවා. මොකද විචාර ප්‍රශ්නයක් අවුරුදු කිහිපය තුලම අහලා තියෙනවා. ත්‍රිලක්ෂණ ධර්මයේ අනුව කටයුතු කිරීම තුළින් ලෝකයේ පවතින සමාජ ගැටලු, පුද්ගල ගැටලු निराකරණය කර ගැනීමට ප්‍රයෝගී කරගන්න පුළුවන් කියලා දේශනා කරනවා. ඒ සඳහා කොහොමද කටයුතු කළ යුත්තේ කියන එක පිළිබඳව සාකච්ඡා කරන්නට අනිත්‍යතාවය උපයෝගී කරගන්න පුළුවන්කම තියෙනවා. සාසන බ්‍රහ්මචර්යාව සම්පූර්ණ ගොඩනගන්නේ මේ අනිත්‍යතා සිද්ධාන්තය පදනම් කරගෙන, දුක්ඛ සිද්ධාන්තය පදනම් කරගෙන, අනාත්ම කියන සංකල්පය පදනම් කරගෙන. ඒක තමයි පරමාදර්ශී බුද්ධ දේශනාව තුළ උගන්වන ලෝක ස්වභාවය. ඒක අවබෝධ කරගැනීමම තමයි නිර්වාණය කියලත් කියන්නේ. ඉතින් අපේ නාලිකාව සබ්ස්ක්‍රයිබ් කරන්න පුළුවන් කම තියෙනවා. තවත් පාඩම් මීට පස්සෙත් අපි අප්ලෝඩ් කරනවා. සබ්ස්ක්‍රයිබ් කරලා මේ බෙල් අයිකන් එකත් ඔබන්න. එතකොට ඔබේ දුරකථනයටම කෙටි පණිවිඩයකින් අපේ පාඩම් පිළිබඳව තොරතුරු ලබා ගන්න පුළුවන්කම තියෙනවා. අපි මේ සාකච්ඡා කරමින් සිටින්නේ
පිරිවෙන දහම් පාසල පාසල ජෝටියෝ නාලිකාව තුළින් දහම් පාසල අවසාන විභාගය සඳහා නියමිත බුද්ධ ධර්මය හා පාලි භාෂා පරිචය පොතට අදාළ පාඩම් තුන්වෙනි පාඩමේ දෙවැනි කොටස විදිහට අනිත්‍යතාවය පිළිබඳව, අනිත්‍ය සිද්ධාන්තය පිළිබඳව, අනිත්‍ය ලක්ෂණය පිළිබඳව බුදුරජාණන් වහන්සේ දේශනා කරපු තොරතුරු සාකච්ඡා කළේ. එසේනම් ඊළඟ පාඩමේදී දුක්ඛ සංකල්පය පිළිබඳව, දුක්ඛ ලක්ෂණය පිළිබඳව සාකච්ඡා කරන්නට බලාපොරොත්තු වෙනවා. එසේනම් අපි මේ පාඩමෙන් සමුගන්න ඔබට තෙරුවන් සරණ ප්‍රාර්ථනා කරමින්.